තමාට තමා අහිමි වෙන්නේ. අපි හිතමුකෝ ගමකින් ඉතාම සුන්දර විදියට ලස්සනට ආපු තරුණේ තරුණියක් මෙහෙදි ගත යුතු උගත්කම් හරය ගන්න එක වරදක් නෙමෙයි. ඒ ගමෙන් ආපු කෙල්ල අපිට නැති වුණා. ඒ ගමෙන් ආපු කොල්ල නැති වුණා. ඒක මහා අවාසනාවක්. අපේ කවියෙක් මේක ලස්සනට ලියන. දැන් කවුරු හරි හිතනවා නම් මම ලොකු ලොකු දේවල් එක්ක එකතු වෙලා ලොක්කෙක් වෙනවා. මම බරසාර කෙනෙක් වෙනවා කියලා හිතුවොත් මහින්ද ප්‍රසාද් මස්සිමුර ලියනවා ගසක් සහ ගඟක් කියලා කවි ටිකක්. ගසකුයි ගඟකුයි. මේ මහින්ද ප්‍රසාද් කියන්නේ පහුගිය අවුරුද්දේ හොඳම කවියා විදිහට හොඳම නවකතාකරුවා විදිහට තේරිච්ච 2013 අවුරුද්දේදී නිර්මාණ කරුවා. රත්නපුරේ පැත්තේ ගොඩකවෙල ගම එයා ලියනවා එක වචනයක් තියෙනවා ගැහණු පිරිමි ભેදයෙන් තොරව පාවිච්චි කරන මොකක්ද ඒ වචනය ගොඩක් වචන එන්න තියෙනවා සීදී සීදේවි කෙල්ල සීදේවි කොල්ලා ඔහම කියනවා සීදේවි දොස්තර මහත්තයා සීදේවි නෝනා ඔහම කියනවනේ ඒ වගේ සීදේවි ගම කොහෙන්ද එන්නේ දැන් ගඟ ගඟේ තියෙන සුන්දරත්වය තමයි සීතල වතුර සීත ගඟුල සුවයගෙන දෙනවා අමුදේනක සුවයගෙන දෙනවා පිපාසය නිවනවා ගඟට වඩා ලොකුයි කවුද සාගරේ හැබැයි ගඟ හිතනවා නම් මම සාගරයේ වෙත ගලා ගිලිලා ලොකු මිනිහෙක් වෙනවා කියලා මොකද්ද වෙන්නේ මොකද්ද කියන්න වෙන්නේ ගඟට මොකද්ද වෙන්නේ ගඟ සාගරයට ගියොත් දැන් අපි කියනවා මහවැලි කැලණි වලවේ ආදී ගංගාවල නම් කියලා මූදර ගියාට පස්සේ තවදුරටත් ගඟ තියෙනවා තියෙනවා ගඟ නැහැ මූදර ගියාට පස්සේ වෙන දේ ගැන මහින්ද ලියනවා මෙහෙම ගඟට ආම ගඟට වෙන දේ ගියා බලාගෙන ඉන්න ගහ තමන්ගේ ළඟින් ගලන ගඟට කියනවා මාපා මුලින් ලැසි ගමනින් යන පාවි නුඹ ළඟ දී සෙනේ තව තව දලු දාවි මුහුදට ගියොත් ලුණු වී නැති වී යාවි නවතිනු බැරිද මගේ සීතල සී දේවි නවතිනු බැරිද නවතින්න ඕන වෙලාවේ නවතිනවා මුහුදට ගියොත් ලුණු වී නැති වී යාවි මුහුදට ගියොත් ලුණු වෙලා නැති වෙලා යනවා කියන එක හඳුනා ගන්න එක කුසලතාවක් ඒකත් පෞරුෂයේ ලක්ෂණයක්. ඒ වගේම අපි ජීවත් වෙන සමාජෙදී මේ පෞරුෂය හඳුනාගත යුතු විදිය ජීවිතය හඳුනාගත යුතු විදිය. දැන් පහුගිය කාලේ මේ කේ.එන්.ව. අමරදාස කියන ලේඛකයා ලිව්වා රසමුසු කතා කියලා විහිළු කතා පොතක්. ඒකෙදී ජීවිතයේ තාත්තා කියන දේ, අම්මා කියන දේ, ගුරුවරයා කියන දේ, යාළුවා කියන දේ නිවැරදිව හඳුනාගත්තේ නැති වුණොත් ප්‍රශ්නයක්. එයා එතකොට වචන විතරයි ගන්න. දැන් තාත්තා කෙනෙක් පුතෙකුට කියනවා තාත්තේ දැන් තාත්තා කියනවා පුතාට දැන් මෙයා විවාහ වෙන්න ගෙදරකින් යන්න. දැන් ඕගොල්ලෝ කවදා විවාහ වෙන්න යයි. දැන් මේ නැන්දම්මලයාගේ දෙට්ට යන්න ඉස්සෙල්ලා ඒ නැන්දමාමලයාගේ දෙට්ට යන්න ඉස්සෙල්ලා තාත්තා අවවාදයක් දෙනවා පුතාට. පුතේ උඹ මේක හොඳට හිතේ තියාගන්න. දැන් උඹ යන්නේ දැන් මේ මෙතන ඉන්නේ අම්මා තාත්තා, එතන ඉන්නේ නැන්ද මාමා. උඹට ඔය මාමගෙන් මොනවා හරි දෙයක් ගන්න ඕන නම් උඹ කරන්න ඕනේ. උඹට බයිසිකලයක් නම් ඕන කරන්නේ. දැන් මේ මාමායි පුතා, ඔයා දැන් පිට කෙනෙක් නෙමෙයි. ඔයගලනුත් තායි ඈ. ඔයා දැන් පිට කෙනෙක් නෙමෙයි පුතා. ඔයා දැන් අපේම දරුවේ. ඔයා අපේ පුතේ. අපේ ගොබඳින්න නෙන්නේ. හැබැයි උඹට බයිසිකලයක් ඕන නම් උඹ ගියාපන් ගේ මාමට මාමේ මට මොනවා හරි දෙන්න හිතන් ඉන්නවා නම් මට මෝටර් සයිකලයක් දෙන්න. එතකොට මොකක්ද හම්බ වෙන්නේ? බයිසිකලයක්. උඹට ඕන කරන්නේ මෝටර් සයිකලයක් නම් උඹ ඉන්නපන් උඹට කාර් එකක් ඕනේ කියලා. මෙයා මේක හොඳට මතක තියාගන්න. හොඳට මතක තියාගෙන ගිහිල්ලා නැන්ද මාමාගේ දෙට්ට යනවා. දැන් සංග්‍රහයක් විඳිනවා. මාමා අහනවා පුතා දැන් ඔයාට අපෙන් මොනවද අපේක්ෂා කරන්නේ? දැන් තාත්තා කියපු උපදේශය මතක් වෙනවා. මෙයා කියනවා මාමේ මට නැන්ද ලැබුණාම ඇති. එතකොට දැන් අන්න දැන් අර තාත්තා කියපු දේ
කුසලතාව හඳුනාගත්තේ නැහැ. ඊළඟට මම වෑයම් කරනවා කුසලතා තියන අය ජීවිතය දකින්න හැටි. මීට මාස කීපයකට ඉස්සෙල්ලා දුවක් එනවා මාව හම්බෙන්න. එයා මාළවේ රාහුලේ ඉගෙනගත්තේ ප්‍රධාන ශිෂ්‍ය නායිකාව නම කුරවි කූජනා. ඒක කූජනයක්ම තමයි කටහඬ කවි කියනකොට මේ කෙල්ල පොතක් ලියලා ඒ නමේ පාඩ ඒ නයින් රෝ මොකද්ද මේ ඒ නමේ පාඩ කියන්නේ ඔගොල්ලෝ හිතන්න අර භෞතික ඒ නමේ පාඩ නෙමෙයි එයා ඒ නමයක් ගත්ත ළමෙක් එයා තෝරගෙන තියෙන්නේ දැන් උසස් පෙළ ලිව්වා ඒ තුනක් අරන් ඉන්නවා බොහෝ දුරට මෙහෙට හරි සෞන්දර්ය විශ්වවිද්‍යාලට හරි එවි මේ දරුවා මේ පොතේ තියෙන්නේ ඒ නමේ පාඩ අර අම්මලගේ තියෙන ඔයගලගේ දුව පාස් වුණේ කොහමද ඉතින් කියනම් 9 A's ගත්තා එහෙම නැත්නම් 7 A's and 2 B's එහෙම කියනවනේ දැන් මේ ළමයා තෝරගන්නේ සිංහලයි සංගීතයයි සංනිවේදනයයි දැන් නෑ වහනවලු මේ ළමයාට පිස්සුද 9 A's ගත්ත ළමයෙක්ගේ ආර්ට්ස් කරන්න ඇයි සයන්ස් කරන්න බෑ තව එක්කෙනෙක් කියනවලු ඇයි අනේ අඩුම වශයෙන් දුවට කියන්නකො කොමර්ස් වත් කරන්න බෑ ඔන්න ඔයගලන්ට කියලා දැන් කොමර්ස් වත් හොඳේ ආර්ට්ස් වල තත්ත්වයයි මම අපේ වාණිජ විද්‍යාපීඨයේ මගේ මිත්‍ර පිරිසට කිව්වා ඔන්න තත්ත්වේ පේනවද වාණිජ විෂයයට දීලා තියෙන දැන අඩුම වශයෙන් කොමර්ස් අඩුම වශයෙන් එක එතකොට මේවා ආකල්ප මේ කෙල්ල තීන්දුවක් ගන්න ඒක නිසා මම මේ දරුවන්ගෙන් ඉල්ල හිටින්නේ ඔයගොල්ලෝ තම ලොකු වෙනකොට වැඩිහිටි වෙනකොට වැඩිහිටි සමාජයේ ඔයගොල්ලන්ට ඉල්ලුමක් තියෙනවා. අපි හිත මොකද මේ මේ අපේ වාමේ දුවලා නෙමෙයි මේ වෙන කොහරි ඉන්න දුවලා ලොකු වැඩිමහල් වෙලා දුවාගෙන යනකොට අම්මලා කියන්න බලුවා අපි දුව බලන්න ආවේ ડોක්ටර් කෙනෙක්. ප්‍රොෆෙසර් කෙනෙක්, ලෙක්චරර් කෙනෙක්, ඉංජිනේර කෙනෙක්. අධිකාරම් තුමා කියනවා අපේ රට තාමත් සලකන්නේ මිනිස්සුන්ට නෙමෙයි මිනිස්සු කෑලිවලට. ඒ කියන්නේ මේ මිනිස්සෙක් නෙමෙයි ඇවිල්ලා තියෙන්නේ ડોක්ටර් කෙනෙක් ප්‍රොෆෙසර් කෙනෙක් ඒ කියන්නේ මම එහෙම කෙනෙක් දැන් ඔයාලන්ට ඕනද ඔයාලන් ක්ෂේත්‍රයේ මොකද්ද තියෙන්නේ බැංකු නිලධාරි ගොඩක් ඒවා තියෙනවනේ ඒවා දාගන්න පුළුවන් ෆයිනෑන්ස් මැනේජර් කෙනෙක් අර මම ගම් අපි කිව්වොත් එහෙම අපි ආර්ට්ස් කාර අපි කියනවා ෆිනෑන්ස් ඔක ෆිනෑන්ස් නෙමෙයි ඔක ෆයිනෑන්ස් ඔක ඩිරෙක්ට් නෙමෙයි ඔක ඩයිරෙක්ට් එහෙම නැහැ එහෙම නෙමෙයි එහෙම තමයි ඔගොල්ලෝ ඉන්නවනේ ඔක තමයි ඇත්ත. ඉතින් ඒක නිසා තමයි දැන් සමහර ළමයි ඉන්නවා ළමයි නෙමෙයි සමහර ලොක්කොත් ඉන්නවා. සතියක් දෙකක් රට ඉඳලා ආවහම hina වෙන්නේ ඉංග්‍රීසි. ඔක්කොම නෙමෙයි. සමහර දෙනා. හැබැයි භාෂාවක් කියන්නේ අහංකාර වෙන්න දෙයක් නෙමෙයි. ආචාර්ය අධිකාරන්තුමා කියනවා සිංහල විතරක් දන්න කෙනා පුටුවට පුටුව කියනවා. භාෂා හයක් දන්න කෙනා පුටුවට නම් හයක් කියනවා. දෙන්නම දන්නේ පුටුව විතරයි නේ ඇත්ත වැලුවොත් ඒ කෙනෙන් නම් අයි මන්ද මං ගියේ මන් දවසක් දරුවෙක්ගෙන් ඇහුවා මේක මේ කාටවත් ඉස්කෝලට අපහසුයක් නෙමෙයි මගේ දරුවෙක්ගෙන් ඇහුවා මිට අවුරුදු ගාන 20 කට ඉස්සෙල්ලා වෙච්ච එකක් ඈ ඒක නිසා දැන් ඒ දරුවා දැන් මේ වෙනකොට දරුවෝ දෙන්නෙක්ගේ අම්මා කෙනෙක් එයා ශිෂ්‍යාව කාලේ මං අහුව දුව කොහෙද ඉගෙන ගන්න ජම්බක් මට තේරෙන්නේ මං අහුව ආයි අරුවාම අරකමයි කියන්නේ ජම්බ බාක මේ ජයවර්ධනපුර බාලිකා කියලා කියන හැටි ඊට පස්සේ මං අහුව මොනවද දුව කරන්නේ ලැන්ග්වේජස් කියන එක කියන්නේ ආ එමය එයා ගියතරාර ඒ කාලේ දැන් ඔයවා මං අර කැට්වෝක් කිව්වේ ඒ වගේ මොනවාරි අමුතු ගමනකුත් තිබ්බා යන විදිය කතා කරන විදිය අංකල් මට ප්‍රොමිස් කරනවා ඉතින් මං ගායන කරනවා දැන් වචන මොනවාද මේ කියන්නේ කියන්නේ මේ තේරුම් අරගෙන අමාරුවෙන් තේරුම් අරන් ගන්න මට මේ දරුවා විශේෂ වෙන්නේ මේ දරුවා තීන්දුවක් ගන්නවා එයා දන්නවා මෝදට ගියොත් ලුණු වී නැති වී ආවේ නවතිනු බැරිද මගේ සීතල සීදේවි ඒ සීදේවි දැන ඉඳගෙන මේ කෙල්ල ලියනවා කවි මේවා දැකලා hina වෙනවා යාළුවෝ පවා එයා ලියනවා පොත්වල අන්තිම පිටුවල කුරුටු ගෑව සිව් පද කවි දකින යාළුවොත් මට පිස්සු දැයි අහනවා
කවදාහරි මේ ඔක්කොම පිළිවෙලකට එකතු කරලා හැමෝගෙන්ම වහන් වෙලා පොතක් හදනවා පුංචි පුංචි කවි පදවල හැංගුණු මගේ හීන පොදිය ලෝකයටම බලා ගන්න වීසි කරනවා විශිෂ්ට ගණේකී විදියක් එයා ලියනවා යාගේ නිර්මාණ මම දැක්ක මම මේවා ගත්තා ජාතික අධ්‍යාපන ආයතනයේ අධ්‍යාපනක් කියන්න කතා කරනකොට මගේ මේ යාළු මිත්‍රයන් එක්ක සාකච්ඡා කරනකොට ඒවට සම්බන්ධ විදුහල්පතිවරුන්ට ගුරුවරුන්ට මේ ළමයා වෙනම අධ්‍යාපනයක් ගැන කතා කරනවා ආදරණීය දේවල් ගැන කතා කරනවා එයා ඔන්න බලන්න ලියනවා මේක අහලා ඇති සමහර විට අප රකිණා කඳු වලල්ල කියලා නිර්මාණයක් දකින්න ලැබිලා තියෙනවා දැකපු අය ඉන්නන අත උස්සන්න බලන්න අප රකිණා කඳු වලල්ල මේ කඳු වලල්ල හඳුනා ගන්න එකත් කුසලතාවක් මේ කඳු වලල්ල තුල තිබුණා උපරිම කුසලතා කියන්නේ ඔබ හිතන්නේ කවුද මේ කඳු වලල්ල ඔන්න මේ දරුවා ලිය නැහැ පළවෙනි කඳු හතරකට සමාන කරන චරිතයක් පළවෙනි කවිය හිත නොයදුවොත් පොතපත දෙස හැකි තරම නොලැබී එකෙන් බේරී යන්නට වරම උගුලා සිටි නමුත් අපගේ හැම වරම අම්මා එවිට ගිනි කන්ද කිතරි කරමු අම්මා ගිනි කන්දක් වෙන මොකටද වැඩ කරන්නේ නැතුව අලසව ඉන්නකොට ගිනි කන්දක් වෙන එතකොට අයහපත අයුක්තිය අලසකම පුච්චල දාන චරිත නෙමෙයි ජීවිත නෙමෙයි පුච්චන ගිනි කන්දක් තමයි අම්මා මේ ගිනි කන්දට මොකද්ද වෙන්නේ මේ ගිනි කන්දට කෙනෙක් තමන්ගේ දුකක් විපතක් අමාරුවක් කියුවහම මේ ගිනි කන්ද වෙනස් වෙනවා තව කන්දක් බවට දෙන්නට ශේෂතක් නැති මුත් ඇයගේ මිටින් නෑබෑ වදන් නොකියයි කිසි විටක කටි කීවොත් කෙනෙකු කරදරයක් අතර වටින් අම්මා අපේ ඉම කන්ද කීෙම පිටින් කරුණා සීතල හදයක් අම්මා ඉස්කන්ද ඒ තරම් හදවතේ සිසිලක් සිසිල් බව ගිනි කන්ද වෙනස් වෙනවා හිම කන්දක් බව මේක ඔබේ ජීවිතයේ තියෙන ඕන අංගයක් ඊට පස්සේ මෙයා තව කන්දකට සමාන කරනවා අම්මව යුතුයකම ඇගේ සලකා මහ ඉහලින්ද අප වෙනුවෙන් කැපව දහදිය කඳුලින්ද මුළු ලොවටම හොරෙන් තනිවම ඉකි බින්ද අම්මා තමයි මා දුටු වැඩි ඉටි කන්ද දැන් කඳු කීයකට සමාන කරාද ගිනි කන්ද හිම කන්ද වැඩි ඉටි කන්ද තව දවසකදී මෙයා උදේ අම්මට වඳින්න පාත් වෙනවා අම්මගේ උසාවි කියමු කඩි පහයි අඟල් දෙකයි කියන පුංචි උසක් මෙයාට පේන්නේ මේ අඩි පහයි අඟල් දෙකක් උස පුංචි ගැහැණිය නෙමෙයි මේ රටේ තියෙන දැවැන්ත පූජනීය කන්දක් එයා අම්මව සමාන කරනවා මෙහෙම යහපත් මගක් දරුවන් වෙත උදා කොට තුටුවන් නිය නිහඬව අප දිනෝ විට දන ගැසු විටදී ඇගේ පායුග වැඳීමට සමනල කන්ද සේ අම්මා පෙනීමට එතකොට අම්මව හඳුනා ගන්න ඇති සමාජයකදී අම්මව හඳුනා ගන්න එක වැදගත් අම්මව හරියට හඳුනා ගන්න මගේ අයියා දැන් ජීවතුන් අතර නැහැ අයියා දවසක අහනවා මල්ලි ලෝකේ තියෙන ලස්සනම සංගීතය මොකක්ද අයියට හොඳට බට්නලා ගහන්න බලුවා මං හිතනවා බට්නලාව වෙන්නේ නැති කියලා මෙයා කියනවා නැහැ කියලා සිතාර වලට කැමති මං අහනවා එහෙනම් සිතාරෙද නැහැ කියලා මොකක්ද අම්මා උදේ තේ හදනකොට අර කෝප්පෙට හැඳ වදිනකොට එන ටින් ටින් සද්ද තියෙන්නේ ඒක තමයි ලෝකේ තියෙන ලස්සනම සංගීතය